Hello everyone, welcome back to English Tube. Today we are going to learn how to ask for and give directions. අද අපි බලමු කොහොමද පාරක් අහන්නේ සහ පාරක් කෙනෙකුට කියන්නේ කියලා. හොඳයි. අපි අද සාකච්ඡා කරන්න යනවා මොනවද තියෙන පාරවල් වර්ග. ලංකාවේ තියෙන පාරවල් වර්ග මොනවද? ඊළඟට හන්දි මොනවද? මොකද හන්දි වලින් හැරෙන්න කියන්නේ අපි හන්දි මොනවද? ඊට අමතරව අපි කොහොමද කෙනෙකුට මේ ඩිරෙක්ෂන් එක දෙන්නේ යන හැටි කියන්නේ. ඒ කියන්නේ ඉදිරියට යන්න, දකුණට හැරෙන්න, වමට හැරෙන්න අන්න ඒ වගේව කියන්නේ කොහොමද? ඊට අමතරව යම්කිසි කෙනෙක්ගේ හොයන දේ අපි මොකක් හරි හොයන්නේ ෆාමසි එකක් වෙන්න පුළුවන්, සුපර් මාකට් එකක් වෙන්න පුළුවන්, බැංක් එකක් වෙන්න පුළුවන්. ඒ කියන බිල්ඩින් එක තියෙන ස්ථානය කොහොමද කියන්නේ? ඒ ලොකේෂන් එක මේ ෆාමසි ඉස්සරහින්ද තියෙන්නේ. එයා හොයන්නේ බැංක් එකක් නම් ඒක තියෙන ෆාමසි ඉස්සරහින්. එහෙම නැත්නම් අපි තුමු ෆිල්ම් හෝල් එකට දකුණු පැත්තෙන්. අන්න ඒ වගේ තවත් මොකක් හරි බිල්ඩින් එකකට පිටිපස්සෙන්. අන්න ඒ වගේ තියෙන ලොකේෂන් එක කියන්නේ කොහොමද? ඔන්න ඔය ටික අපි දැනගත්තට පස්සේ අපිට ඩිරෙක්ෂන් එකක් කියන්න ලේසියි. හොඳයි. අපි ඉස්සෙල්ලාම බලමු ලංකාවේ තියෙන පාරවල් වර්ග. Types of roads. පළවෙනි එක තමයි road. ඒ කියන්නේ general term එක. ඒ කියන්නේ සාමාන්‍ය පාරක්. general road. ඊළඟට තියෙනවා streets. street එකක් කියන්නේ වීදියක්. ස්ට්‍රීට් එකක් කියන්නේ සාමාන්‍යයෙන් ටවුන් එකක් මැද්දේ ওই බිල්ඩින් අතරින් තියෙන පාරවල්. ස්ට්‍රීට් එකක් එක පැත්තක හරි දෙපැත්තෙම හරි බිල්ඩින්ස් එම තියෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා avenues. avenue එකක් කියලා කියන්නේ so wide street. ඒ කියන්නේ පළල වීදියකට අපි කියනවා avenue එකක් කියලා. ඊට පස්සේ තියෙනවා lanes. lane එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් residential area එකක තියෙන පාරවල්. ඒ කියන්නේ මිනිස්සු ඉන්න ගෙවල් අතරින් තියෙන පාරවල් වලට ඒ පුංචි පාරවල් අපි කියනවා lanes කියලා. ඊට අමතරව තියෙනවා highways. highway එකක් කියන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ හොඳටම දන්නවා. එතකොට මෙන්න මේවා තමයි ලංකාවේ තියෙන පාරවල් වර්ග. හොඳයි. ඊට පස්සේ අපි බලමු junctions. ඒ කියන්නේ හන්දි. මොන වගේ හන්දිද ලංකාවේ තියෙන්නේ කියලා. දැන් හන්දි ගත්තොත් T junctions තියෙනවා. ඒ කියන්නේ T හන්දිය. ඔයගොල්ලෝ දන්නවා T හන්දිය කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ ප්‍රධාන පාරකට ලම්බකව තව පාරක් මේ T අකුරක shape එක වෙන්න join වෙනකොට ඒක අපි T junction එකක් කියලා කියනවා. T හන්දියක් කියලා කියනවා. ඊට පස්සේ තියෙනවා Y junctions. ඒ කියන්නේ Y හන්දි. ඒ කියන්නේ Y අකුරක හැඩයට තියෙන පාරක්. ප්‍රධාන පාරෙන් අතු පාරක් වගේ හැදිලා ගිය එකක් Y අකුරක් හැඩයට තියෙනකොට අපි කියනවා Y junction එකක් කියලා. ඊට පස්සේ තියෙනවා crossroads. එහෙම නැත්නම් intersections. මේ crossroads එහෙම නැත්නම් intersections කියලා කියන්නේ හතරමං හන්දියක්. ඒ කියන්නේ පාරවල් ඊට වඩා වැඩි ගණනක් තියෙන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් හතරමං හන්දියක් කියන එක අපි cross road එකක් කියලා කියනවා. එහෙම නැත්නම් intersection එකක්. පාරවල් හතරක් එකට හම්බෙන තැනක් හන්දියක්. ඊට අමතරව තියෙනවා staggered junctions. staggered junction එකක් කියලා කියන්නේ ඔය screen එකේ පේන විදිහට ඒකත් හතරමං හන්දියක්. හැබැයි වර පේනවා ඇති එක පාරක් කෙලෙන් තියෙන අනිත් පාරවල් දෙක තැන් දෙකකින් සම්බන්ධ වෙන්නේ. මෙන්න මේ වගේ අපි කියනවා staggered junctions කියලා. ඊට පස්සේ තියෙනවා roundabouts. අපි round the board කියලා කියන්නේ සිංහලෙන් roundabouts තියෙනවා. roundabout එකකදී පාරවල් වැඩි ගාණක් 3ක් 4ක් 5ක් 6ක් ඔයිට වැඩි ගාණක්වත් කනෙක්ට් වෙන්න පුළුවන්. ඒත් අපි බලමු roundabout එකකදී අපි කොහොමද පාරක් කියන්නේ කියලා. ඉදිරියට මේවා තමයි තියෙන හන්දි වර්ග. Types of junctions. Next, asking for directions. අපි ඉස්සෙල්ලා බලමු කොහොමද පාරක් අහන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් පාරක් අහනකොට ඒ කියන්නේ අපි ඉංග්‍රීසියෙන් අහන්නේ ගොඩක් වෙලාවට එක්කෝ අපි පිට රටකදී වෙන්න පුළුවන්. සිංහල නොදන්න කෙනෙක්ගෙන් වෙන්න පුළුවන්. අපි ඉංග්‍රීසියෙන් පාරක් අහනකොට පළවෙනි දේ තමයි ඔයාලා ගොඩක් polite වෙන්න ඕනේ. ඒ කියන්නේ ආචාරශීලී විදිහට තමයි ඒක අහන්න ඕනේ. ක්‍රම කීපයක් තියෙනවා. අපිට excuse me කියලා පටන් ගන්න පුළුවන්. දැන් අපි හිතමු අපිට දැනගන්න ඕනේ බැංක් එක කොහෙද තියෙන්නේ කියලා කාගෙන් හරි. අපි අහනවා මෙහෙම excuse me කියලා පටන් ගන්න පුළුවන්. Can you tell me where the bank is? මට කියන්න පුළුවන්ද බැංකුව කොහෙද තියෙන්නේ කියලා. එහෙනම් අපිට please දාලා කියන්න පුළුවන්. Can you please tell me where the bank is? ඒක ගොඩක් polite. අපිට එහෙම කියන්නත් පුළුවන්. අපෝ අපිට මෙහෙම කියන්න පුළුවන්. Do you know where the bank is? බැංකුව කොහෙද තියෙන්නේ කියලා දන්නවද? Could you please tell me where the bank is? කරුණාකරලා කියන්න පුළුවන්ද බැංකුව කොහෙද තියෙන්නේ කියලා. අපිට මෙහෙමත් කියන්න පුළුවන්. Is there a bank around here? එහෙම නැත්නම් Is there a bank near here? ඒ කියන්නේ මේ අවට බැංකුවක් තියෙනවද? එහෙම අහන්නත් පුළුවන්. Can you please tell me how can I get to the bank? How can I get to the bank? මම කොහොමද බැංකුවට යන්නේ? එතකොට ඔයාලට පාර කිව්වට පස්සේ ඒ කීප කෙනාට ඔයාලට කියන්න පුළුවන් thank you very much, thanks a lot, thank you so much අනේ වගේ කියලා අපිට ස්තුති කරන්න පුළුවන්. පාරක් අහන එක ගොඩක් අමාරු නැහැ. ඇත්තට අපිට ගොඩක් ඉගෙන ගන්න තියෙන පාරක් කියන එක. අපි ඊළඟට බලමු කොහොමද පාරක් කියන්නේ කියලා. How to give directions.
හොඳයි අපි පාරක් කියන හැටි නැත්නම් ඩිරෙක්ෂන්ස් දෙන හැටි අපි එක්සැම්පල් එකකින් බලමු. මෙතන ලේඩි කෙනෙක් ඉන්නවා. එයා අහනවා තව කෙනෙක්ගෙන් මේ ෆාමසි කොහෙද තියෙන්නේ කියලා. දැන් බලන්න මේ පින්තූර හැටියට ෆාමසි තියෙන්නේ. එයා ඔහොම ඉස්සරහට ඇවිදන් ගිහිල්ලා දකුණු පැත්තට හැරිලා පොඩ්ඩක් ඇවිදිනකොට සිනමා හෝල් එක තියෙනවා, ෆිල්ම් හෝල් එක. ඒකට පස්සේ තමයි ෆාමසි එක තියෙන්නේ. ඒකේ දකුණු අත පැත්තේ. බලමු කොහොමද මේ පාර කියන්නේ කියලා. Excuse me, is there a pharmacy around here? එතකොට අනිත් එක්කෙනා පාර කියනවා මෙහෙම. Turn right at the corner and go straight ahead. It's on your right, next to the cinema. ඒ කියන්නේ turn right at the corner. ඔය ඉදිරි ඔය පේන කොනෙන් දකුණු පැත්තට හැරෙන්න. And go straight ahead. ඉදිරියටම යන්න. It's on your right. ඒක ඔයගේ දකුණු අත පැත්තේ next to the cinema. cinema hall එකට පස්සේ තියෙන්නේ. හරි great. Thanks a lot. හරි මේ පින්තූර දිහා බලන්න. මෙතෙන්දී මෙයාට ATM එකක් මෙයාට හොයන්න ඕනේ. එතකොට මෙයා ATM එක කොහෙද තියෙන්නේ කියලා අහනවා. ATM එක තියෙන්නේ මෙන්න මේ විදිහට. දැන් මට ATM එක තියෙන්නේ එයා ඉදිරියට යන්න ඕනේ. එයා ඉස්සරහින් දකුණට හැරෙන්න ඕනේ. ඊට පස්සේ ඉදිරියට යනකොට පාරක් හම්බ වෙනවා. ඒ පාරත් ක්‍රොස් කරන්න ඕනේ. ඊට පස්සේ පෝස්ට් ඔෆිස් එක හම්බ වෙනවා. ඊට පස්සේ යට තට්ටු පහක බිල්ඩින් එකක් හම්බ වෙනවා. ඒකට පස්සේ තමයි ATM එක තියෙන්නේ. හරි. දැන් බලමු පාර කියන හැටි. Excuse me, I'm looking for an ATM. Can you please help me? Yes, of course. Turn right at the corner and go straight ahead. Cross the road and go past the post office. Then you will see a tall 5-story building on your right. There's an ATM next to it. එයාගෙන් එහුවට පස්සේ එයා කියනවා yes of course. ඔව් ඇත්ත වශයෙන්ම උදව් කරන්න පුළුවන්. Turn right at the corner. ඔය කොනෙන් දකුණු පැත්තට හැරෙන්න. And go straight ahead. ඉදිරියටම යන්න. Cross the road. පාර පනින්න. And go past the post office. ඒ කියන්නේ post office එක පහු කරගෙන යන්න. Then you will see a tall 5-story building. ඊළඟට ඔයාලා දකිලු උස තට්ටු පහේ building එකක් on your right. ඔයාගේ දකුණු අත පැත්තේ. There's an ATM next to it. ඒකට පස්සේ ATM එකක් තියෙනවා. Thank you so much. You're welcome. හොඳයි මේ එක්සැම්පල් එක බලන්න. මෙතෙන්දී දැන් ඒ ලේඩි ATM එක ගාව ඉන්නවා. දැන් එයාට ආපහු යන්න එයාගේ හස්බන්ඩ්ට අපිටම කෝල් කරනවා. කෝල් කරලා කියනවා එයාව පික් කරන්න එන්න කියලා. එතකොට හස්බන්ඩ් අහනවා එයා කොහෙද ඉන්නේ කියලා. එතකොට එයා ඩිරෙක්ෂන්ස් දෙනවා. බලමු මේ එක්සැම්පල් එක. එයා කෝල් කරලා කියනවා Can you come and pick me up? හස්බන්ඩ් අහනවා Where are you? I'm at the ATM. How do I get there? I'm at the hotel. දැන් ලේඩි ඩිරෙක්ෂන්ස් දෙනවා. You have to turn right at the corner and go a few blocks along the street and then cross the road and go past it. Go straight until you find the post office, which is on your right. Next to the post office, there's a 5-story building. The ATM is right next to it. දැන් මේක ටිකක් දිගයි. මේක ඔයාලට කැමති විදිහට කෙටි කරලා කියන්න පුළුවන්. දැන් මම මෙතන ඩිරෙක්ෂන්ස් දෙද්දි පෝස්ට් ඔෆිස් එක ගැන කියනවා, අර පාර පනින්න කියලා කියනවා. ඒ ගොඩක් දේවල් කියනවා. අපිට කැමති විදිහට මේක කෙටි කරන්න පුළුවන්. මේක මම ටිකක් දිගට දැම්මේ ඔයාලට ඉගෙන ගන්න හින්දා කැමති විදිහට අපිට මේක කෙටි කරන්න පුළුවන්. දැන් අපව බැලුවොත් you have to turn at the corner. දැන් එයා හොටෙල් එක ගාවනේ ඉන්නේ. එයාගෙන හොටෙල් එක ගාවෙන් නැගෙනකොට ඉදිරියේ ඒ කොනෙන් දකුණට හැරෙන්න ඕන ඉස්සෙල්ලාම. You have to turn right at the corner and go a few blocks along the street. ඒ කියන්නේ ඔය blocks කීපයක් පාරේ ඉදිරියට යන්න. And then cross the road. ඊළඟට පාරක් හම්බ වෙනවා. එයා පාර හරහා යන්න තියෙනවා එයාට. ඒ පාර ගැන කියන්නේ. ඒ පාර පනින්න. ඇත්තට මෙයා එන්නේ කා එකේ vehicle එකේ එන්නේ. නමුත් දැන් මෙතෙන්දී එන හැටි කියන්නේ and go past it. Past it කියලා කියන්නේ පහු කරගෙන යන්න. Go straight until you find the post office. post office එක හම්බ වෙනකන් යන්න. කෙලින්ම යන්න. Which is on your right. ඒ post office එක තියෙන්නේ යාගේ දකුණු අත පැත්තේ කියලා කියනවා. Next to the post office එකට පස්සේ there's a 5-story building. තට්ටු පහක building එකක් තියෙනවා. The ATM is right next to it. ATM එක තියෙන්නේ හරියට මේකට පස්සේ. Okay, I'll be there in a few minutes. දැන් මට මෙන්න මේ වගේ example එකක්. crossroads දෙකක් තියෙන්නේ. හතරමං හන්දි දෙකක් තියෙනවා. දැන් ඔයාලට කියන්න ඕනේ මෙතනින් පළවෙනි හන්දියෙන් පළවෙනි පැත්තට වමට හැරෙන්න එපා. දෙවෙනි හන්දියෙන් වමට හැරෙන්න. මේක කියන කෙටි ක්‍රමයක් තියෙනවා. Go straight, take the second left.
දෙවෙනිට තියෙන වම් පැත්තට හැරෙන්න කියන එක. එහෙම නැත්නම් take the first left. පළවෙනිට තියෙන වම් පැත්තට හැරෙන්න. take the second right. කියන්නේ දෙවෙනිට තියෙන දකුණු පැත්තට හැරෙන්න. take the first right කිව්වොත් එහෙම ඉස්සෙල්ලාම තියෙන දකුණු පැත්තට හැරෙන්න. මේක round about එකක්. දැන් මෙතන අපි හිතමු arrow එකෙන් පෙන්නන්නේ ඒ පාර අහගත්ත කෙනා එන විදිහ. එතකොට මෙතෙන්දී මේ round about එකේ එයාට තුන් පැත්තකින් exit වෙන්න පුළුවන්. වමට, දකුණට, එහෙම නැත්නම් කෙලින්ම ඉදිරියට යන්නත් පුළුවන්. වම් පැත්ත ගැන අපි කියද්දී අපිට left කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් first exit. ඒ කියන්නේ මෙතන මේ first exit කියලා කියන්නේ වම් පැත්තෙන් පටන් ගන්න. වමට තියෙන පළවෙනි එක. second exit කියලා කියන්නේ කෙලින්ම තියෙන එක. third exit කියලා කියන්නේ දකුණු පැත්තට තියෙන එක. එහෙම නැත්නම් අපිට left, straight on, right එහෙම කියන්නත් පුළුවන්. එතකොට අපි බලමු මේකට examples ටිකක්. Go straight on. එහෙම නැත්නම් go straight ahead. Go along the road. ඔය තුනේම එකම තේරුම තියෙන්නේ. මෙතෙන්දී හැරෙන්න ඕනේ හැටි කියනකොට අපිට කියන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි අපි හිතමු දැන් එයා round about එක first exit එකෙන් යන්න ඕනේ. එහෙනම් අපි කියනවා go straight ahead, go straight on, turn left. එහෙම නැත්නම් අපි කියනවා take the first exit. එයා කෙලින්ම යා යුතු නම් අපි කියනවා at the roundabout go straight on. එහෙම නැත්නම් at the roundabout take the second exit. දකුණු පැත්තට හැරෙන්න ඕන අපිට කියන්න පුළුවන් at the roundabout take the third exit. එහෙම නැත්නම් turn right. එතකොට roundabout එකකදී exits ගොඩක් තියෙන්න පුළුවන්. ඔයාලට එතකොට අර left right කියනට වඩා ලේසි first second third fourth කියලා කියන එක. මෙතන බලන්න මේකේ ඔයාලට පෙනේ crossroad මේ intersection එකක් තියෙනවා. හතරමං හන්දියක් තියෙනවා. ඒකේ එක පැත්තක් first road කෙලින්ම ගියොත් second road. ඊට පස්සේ මේ first road එකේ පැත්තේ තියෙනවා bank එකක් තියෙනවා, post office එකක් තියෙනවා, phone shop එකක් තියෙනවා. ඒ වගේම pharmacy එකක් තියෙනවා. දැන් බලමු මෙතන location එක කියන හැටි. මම අහුවොත් where's the bank? bank එක තියෙන්නේ අපිට කියන්න පුළුවන් next to the post office. එහෙම නැත්නම් in front of the pharmacy. එහෙම අපිට කියන්න පුළුවන් it is opposite the pharmacy. ඒ වගේම pharmacy කොහෙද තියෙන කියලා ඇහුවොත් it's opposite the bank. එතකොට where's the phone shop? phone shop එක කොහෙද තියෙන්නේ? The phone shop is on the corner of the first road and the second road. first road එකේ second road එකේ ඒ corner එකේ මුල්ලේ තමයි phone shop එක තියෙන්නේ. හොඳයි මම හිතනවා අද අපි ඉගෙන ගත්ත කොහොමද directions දෙන්නේ කියලා. ඒක ඇතර අපිට prepositions ටිකක් තියෙනවා ඉගෙන ගන්න. ඒ ටික ඉගෙන ගත්තට පස්සේ හරි ලේසි directions දෙන්න හැටි. දැන් ඔයගොල්ලෝ තියෙන පාරවල් ගැන අවබෝධයක් තියෙනවා, තියෙන junctions ගැන අවබෝධයක් තියෙනවා, හන්දි ගැන අවබෝධයක් තියෙනවා. අපි prepositions කරපු හින්දා දැන් ඔයාලා දන්නවා ඒවා පාවිච්චි කරලා කොහොමද direction එකක් කියන්නේ කියලා. And if you like this lesson, if you are new to my channel, subscribe and click the notification bell and share this video with your friends. I will see you in the next video.